හොඳයි සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවනේ. ඔයාලා හැමෝටම අද මම මේ මොබයිල් එකකින් මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මතක් කරන්න ඕනේ වගේම ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් 2022 මගේ පළවෙනි වීඩියෝ එක මේක නමුත් මම හදිස්සියෙම අරන් ආවේ. මොකද මම මේ පණවිඩේ දැනගත්ත ගමන් තමයි ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයාලට මතක ඇති මම දැනට දින කිහිපයකට කලින් මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා මම දාලා තියෙනවා මම ඔයගොල්ලන්ට එක මාක් කරලා පෙන්නන්නම් මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ දාලා තියෙන වීඩියෝ එක මගේ Gbox token සම්බන්ධ මම වීඩියෝ එකක් දැම්මා ඔයගොල්ලෝ ඒක බලන්න ඇති අනිවාර්යයෙන්ම ඉතින් Gbox token 1200ක් ෆ්‍රී ඒක ඔයගොල්ලන්ටත් මේ ෆ්‍රී මේ ටික හම්බ වෙන්නේ නැති මේ Gbox token සංඛ්‍යාව මම මේ වීඩියෝ එක බලපු නැති කට්ටියට මතක් කරනවා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ වීඩියෝ එක අනිවාර්යෙන් දාන්න එක බලන්න. ඉතින් මේක කරගත්ත කට්ටියට මම thumbnail එක දාලා තිබ්බා වගේ withdraw එක ගන්න පුළුවන්. හරියටම ජනවාරි 13 වෙනිදාට. ඉතින් ජනවාරි 13 වෙනිදා තමයි මේගොල්ලෝ මේක withdraw කරලා ලබා දෙනවා කියන්නේ. ඉතින් තව තියෙන්නේ පුංචි දවස් ප්‍රමාණයක්. ඉතින් මේක කරගත්ත කට්ටියට withdraw එක ගන්න හැටි සහ මේක කරගත්තේ නැති කට්ටියට register වෙන හැටි පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එක බලලා ඒක කරන්න පුළුවන්. ඉතින් register වෙච්ච නැති කට්ටිය තව දවස් තියෙනවා register වෙන්න දැම්ම. ඉතින් රෙජිස්ටර් වෙලා එදා රෙජිස්ටර් වෙලා වීඩියෝ එක බලලා රෙජිස්ටර් වෙලා මේක කරගත්ත කට්ටියට මම කියලා දෙන්නම් මේක ඉතුරු වෙට්ටි කරගන්නේ කොහොමද කියලා. අපි යමු සයිට් එකට මේ විදිහට ඔයගොල්ලෝ ලොග් වුණාට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ටත් ඒ සයිට් එක. ඉතින් මගේ ඔයගොල්ලන්ට පේනවාද මේ ලාවේ 4400 Gbox token තියෙනවා. මොකද ෆ්‍රෙන්ඩ්ස් ලගෙන් ආපුවා මේ ඔක්කොම රෙෆරල් ලින්ක් එකෙන් ආපුවා මේවත් එක්ක තමයි තියෙන්නේ. හරිද? හරි. අපි බලමු දැන් මේකේ ඔයගොල්ලන්ට මතක ඇති මේ උඩම තියෙනවා මෙතන එදා මම කියලා දුන්නා මේ edit profile එක කොහොමද මේක edit කරගන්න කියලා. හරිද? මේක මම කියලා දුන්නා. මේකෙදි මේ edit profile click කරා ඔයගොල්ලන් බලන්න කළා නැත්තම් මෙතන උඩම තියෙනවා BSc address එක දාන්න ඊට පස්සේ Telegram ID එක. BSc address එකට ඔයා smart chain trust.tech එකකින් හරි කමන්නේ smart chain address එක මෙතන ගෙනල්ලා දාන්න. Telegram ID එකට ඔයාගේ username. හරිද? ඔයා දන්නවා Telegram username එක කොහොමද දෙනවා add ලකුණත් එක්ක ඒකම මෙතනට දාන්න ඕනේ. ඒක තමයි මෙතන කරන් තියෙන්නේ. හරිද? ඒක මම එදා කරන හැටි කියලා දුන්නා. වීඩියෝ කරපු නැති කට්ටිය පහ description එකේ වීඩියෝ තියෙනවා බලලා register වෙලා මේ ටික කරගන්න. මෙතන නගම් මම එදා කියලා දීලා තියෙන්නේ. හරිද? අලුතෙන් මේකට ඇඩ්ලා තියෙන වෙරිෆිකේෂන් කියලා කොටසක්. මෙන්න මේක කරගන්න හැටි තමයි මම කියලා දෙන්නේ. මේක අනිවාර්යයෙන්ම කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට withdraw එක ගන්න පුළුවන්. ලොකු මුදලක් මේකෙන් ඔයාලට සමහරට ලොකු ගානකට මේක යන්න පුළුවන්. ඒ නිසා සතියක් වගේ කාලයක් පොඩි කාලයක් තියෙන. එදාට withdraw එක ගන්න පුළුවන්. මේක අනිවාර්යයෙන්ම කරපු නැති කට්ටියත් කරගන්න. කරපු කට්ටිය ඉතුරු ටික මේක බලලා කරගන්න. හරිද? කරපු නැති කට්ටිය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එක බලලා රෙජිස්ටර් වෙලා මේ වීඩියෝ එක බලලා ඉතුරු ටිකත් කරගන්න. හරි? හරි. මෙතන යට තියෙනවා edit profile එකට යට තියෙන verification කියලා option එක අලුතෙන් ඇඩ්ලා. අන්න ඒක click කරන්න. click කරාට පස්සේ මේකට task එකක් දෙනවා. මේ ටික අපි complete කරන්න ඕනේ. හරිද? බලමු මේ ටික complete කරන්න තියෙන කියලා. මේ බලන්න තව දවස් 8යි තියෙන්නේ. දවස් 8කින් මේක end වෙනවා. right? මේ බලන්න විස්තර වැටලා තියෙනවා ජනවාරි 13 ඔයගොල්ලන්ට මේක claim කරගන්න පුළුවන්. ජනවාරි 13 තමයි මේගොල්ලෝ මේක දෙනවා කියලා කියන්නේ. ඉතින් පොඩි ටාස්ක් එකක් තියෙනවා මේ ටික කරගමු. ඔයගොල්ලන්ට පේනවා Twitter account එක ඔයගොල්ලෝ හදාගන්න තියාගන්න නැති මම ඔයගොල්ලන්ට තියෙනවා ඇති Twitter follow කරන්න තියෙනවා. තව Telegram group කිහිපයකට join වෙන්න තියෙනවා. මේ වගේ තමයි තියෙනවා. මේකට අමතරව ඔයගොල්ලන්ට අමුතු දෙයක් අලුත් දෙයක් තියෙනවා. මේ Discord server කියලා කියන Discord account එකක් නැති කට්ටිය Discord account එකක් හදාගන්න. Discord account එකක් හදාගන්න එක මහ දෙයක් නෑ විනාඩි 2යි යන්නේ. ඔයගොල්ලන්ට Play Store එකේ search කරත් මම නම් පෙන්නන්න එකත් ඔයගොල්ලන්ට Play Store එකට යන් අපි Play Store එකට ගියාට පස්සේ මෙන්න මෙතන මේ බලන්න Discord කියලා ගහන්න. මෙන්න මේ විදිහට එයි. හරිම පහසුයි මේක ඔයගොල්ලන්ට username එක password එක දීලා register වෙන්න තියෙන එක හදාගන්න අනිවාර්යයෙන්ම. හරිද? හරි මේ task ටික complete කරගන්න හැටිත් මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම්. මොකද ඔයාලට එතකොට ලේසි නිසා. හරි මෙහෙම ආවට පස්සේ මෙතන යට තියෙන අවශ්‍ය කාරණා ටික දීලා මේ ටික තමයි වෙන්න ඕනි. එතකොට මේ උඩ තියෙන මෙතන website සහ මේ Twitter account එකවලම විස්තර දාලා. අපිට උඩින්ම ලියලා තියෙනවා follow on Twitter කියලා. මේක අපි කරමු. දැන් මෙතන තියෙනවා මෙතන මේගොල්ලන්ගේ Twitter මෙතන දාලා තියෙනවා මේ පේනවද මේ? ඔයගොල්ලන්ගේ Twitter account එකේ මේ තියෙන්නේ profile එකේ link එක දාලා දෙනවා. අපි click කරමු. click කරාට පස්සේ මෙහෙම Twitter account මම මෙතන follow කරනවා. අන්න follow කරා. හරිද? ඒක හරි. හරිද? ඊට පස්සේ මොකද්ද කරන්න තියෙන්නේ කියලා බලමු. ඊට පස්සේ තියෙනවා means do it and tag 3 friends කියලා. හරිද? අපි බලමු ගිහිල්ලා ඒගොල්ලන්ගේ ප්‍රොෆයිල් එකට මෙන්න මේ පින් කරලා තියෙන post එක තමයි මම දැන් ඒගොල්ලෝ කියන්නේ. හරිද? මෙන්න මේ පින් කරලා තියෙන post එක තමයි ඒගොල්ලෝ කියන්නේ. හරිද? අපි බලමු කීවර ආයිත් do it and friends අපි බලමු click කරලා ඒක. right
හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේගොල්ලෝ පින් කරලා තියෙන උඩම පෝස්ට් එකක් මේ තියෙන්නේ මේ ready to Gbox airdrop කියලා මෙන්න පින් කරලා දෙනවා ඒගොල්ලන්ගේ මේ Twitter එකේ මේ තියෙන පෝස්ට් එක මෙන්න මේක ඔයගොල්ලෝ මෙන්න මෙතන ක්ලික් කරනවා ඔයගොල්ලෝ රෙඩ් පින් කරනවා කියලා මෙන්න තියෙන මෙතන මේ 12.5 තියෙන මේ ක්ලික් කරන්න තියෙන්නේ හරිද මේ තියෙන්නේ ට්වීට් කරලා ඊට පස්සේ ඒක ක්ලික් කරන්න තියෙන්නේ හරිද ඊට පස්සේ යාලා කියනවා මේක 3 දෙනෙක්ට ටැග් කරන්න කියලාත් කියනවා හරිද දැන් ඔයා යන්න ආගේ ප්‍රොෆයිල් එකට මම යනවා මගේ ප්‍රොෆයිල් එකට Twitter account එකට යනවා right මගේ ප්‍රොෆයිල් එකට මම යන්න මේ විදිහට ප්‍රොෆයිල් එකට මම යනවා ඊට පස්සේ උඩම තියෙන පෝස්ට් එක මේ තියෙන්නේ මේක දැන් 3 දෙනෙක්ට ටැග් කරන්න කියලා කියනවා හරි ඊට පස්සේ මේක 3 දෙනෙක්ට ටැග් කරන්න කියනෝනේ මෙන්න පෝස්ට් එකෙන් ක්ලික් කරන්න ක්ලික් කරන්න කියන මෙතන show this මෙන්න තියෙන්නේ මේ යටම තිබෙන show this කියලා තිබෙන්නේ ක්ලික් කරන්න මේක ක්ලික් කරන්න 3 දෙනෙක් ටැග් කරනවා මේගොල්ලෝ මේ ඔයගලන්ට තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ 3 දෙනෙක් ටැග් කරන්න මේක මෙතන යටම තියෙන මේ මෙතන item එක මෙහෙම වැටලා තියෙනවා මෙන්න මේක මම ක්ලික් කරන්න show this touch read කියලා ඒක ක්ලික් කරාට පස්සේ මේ දින කාටිය ටැග් කරලා 3 දෙනෙක්ට එහෙම ගොඩක් අය ටැග් කරලා තිනවා මම 3 දෙනෙක් ටැග් කරන්න ඇඩ් ලකුණු ගහලා බලමු මම 3 දෙනෙක්ගේ කවුරුරි 3 දෙනෙක්ට මම ටැග් කරනවා ඔන්න මේ විදිහට ඔයාලත් කැමති 3 දෙනෙක්ට ටැග් කරන්න හරිද මම 3 දෙනෙක්ට ටැග් කරනවා මේ විදිහට right තව එක්කෙනෙක්ට ටැග් කරන්න ඕනේ මෙහෙම මම ටැග් කරලා 3 දෙනෙක්ට ඊට පස්සේ මම reply කියලා ක්ලික් කරා හරිද මේ reply කියලා තියෙන එක ක්ලික් කරන් තියෙනකට හරිද හරි 3 දෙනෙක්ට ටැග් වුණා එච්චරයි එක එහෙමයි ඊට පස්සේ මොකද කියන්නේ join telegram group එකකට ඉතින් telegram link එකක් දාලා මේකට ක්ලික් කරන්න ක්ලික් කරලා telegram කියන එක ක්ලික් කරන්න ඊට පස්සේ join කියන එක ක්ලික් කරන්න මේ විදිහට හරිද ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන් telegram group එකට join වෙන්න තමයි තියෙන්නේ right මම data on කරන්න මගේ මේ right බලමු හරියා මෙන්න මේක ඊට පස්සේ join වෙන group එකට right ඒකට join වුණා ඊට පස්සේ මොකද කරන්න තියෙන්නේ join discord server ඒගොල්ලන්ගේ discord server join වෙන්න කියනවා ඒකත් අපිට link එක වල දාලා තියෙනවා මෙතන මේ දින උඩ ඒක click කරන්න app එක download කරගන්න ඔයාගේ phone එකට so lazy හරි ඊට පස්සේ මේ දින accept invite කියලා click කරන්න right join hub කියලා තියෙනවා මම දැන් ඒක තමයි අවුත් තියෙන්නේ හරිද ඊට පස්සේ මෙහෙම આવුත් මේක no thanks දෙන්න හරි බලමු දැන් හරිද කියලා මේ ටික තමයි ඔයගොල්ලන්ට කරගන්න තියෙන්නේ right එකට join වුණා මම ඔන්න ඔය ටික තමයි කරගන්න තියෙන්නේ ඉතින් හරියම පහසුයි හරිද ඉතින් මේ හරිම ලේසි මේ ටාස්ක් ටික කරගන්න ඊට පස්සේ ඔයාලට ජනවාරි මාසේ 13 වෙනිදා තමයි ඔයගොල්ලෝ කියලා තියෙන්නේ ජනවාරි මාසේ 13 වෙනිදා මේකේ withdraw එක කරගන්න පුළුවන් හරිද ඉතින් නැවතත් මතක් කරනවා ඔන්න කරගත්තේ නැති කට්ටිය අනිවාර්යයෙන් මේ වෙරිෆිකේෂන් එක කරගන්න හරිද වෙරිෆිකේෂන් එක කරගන්න ඒ වගේම ඕගොල්ලෝ තාම රෙජිස්ටර් වෙච්ච නැති කට්ටිය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකෙන් ගිහිල්ලා වීඩියෝ එක බලලා රෙජිස්ටර් වෙලා මේ වීඩියෝ එකත් බලලා ඉතුරු ටිකත් කරගන්න හරිද මොකද airdrop කියන්නේ වල දන්නවා සමහර ඒවා හම්බ වෙන දේවල් තියෙනවා සමහර ඒවා හම්බ වෙන්නේ නැහැ නමුත් දැන් මේකේ මේගොල්ලෝ 13 වෙනිදා දෙනවා කියලා තියෙනවා ඔක්කොම තියෙන තව දවස් 8යි තියෙන්නේ ඉතින් ඒක නිසා මේක නොකර ඉන්න එපා හරිද හරිම ලේසි මේක අනිවාර්යයෙන්ම කරගන්න නැවතත් මතක් කරන්න දෙන එක තමයි හදිස්සියෙම මේ වීඩියෝ එක අරන් ආවේ අත්‍තරම මම දැනගත්ත ගමන් තමයි මේක අරගෙන ආවේ හරිද පරක් වෙන්න බැරි නිසා හරිද හොඳයි ඉතින් මම හිතනවා ඔයගලන්ට පැහැදිලි ඇති කියලා මම කියපු දේවල් ටික මීට වැඩිය මේ වීඩියෝ එකේ කියන්න දෙයක් නැහැ අත්‍තරම මේ සයිට් එක සම්බන්ධව ඒ වගේම මතක් කරනවා ඔයගලන්ට තවත් පුංචි දෙයක් ඔයගලන්ට මතකද දන්නේ මම මෙන්න මෙතන වීඩියෝ එකක් කරගෙන ආවා හයිඩ් වල සම්බන්ධව හරිද ඒ වීඩියෝ එක මෙන්න මෙතන තියෙනවා ඔයගොල්ලෝ තප්පර 10ක් වැඩ කළා මෙන්න මේ වීඩියෝ එක හරිද මේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ හයිඩ් වල කියන මේ සයිට් එකේ රෙජිස්ටර් වෙච්ච කට්ටිය දවස ගානේ අනිවාර්යෙන් ඩොලර් එකක් දෙනවා ඒ ක්ලේම් එක කරගන්න හරිද ගොඩක් අය ක්ලේම් එක කරගන්න නැතුව ඉන්න එපා මොකද හිතන්න මේක අවුරුද්දකින් ඔයගලන්ට විත්ඩ්‍රෝ එක හම්බ වෙනවා අවුරුද්දකින් කොච්චර ගාණක් මේක විත්ඩ්‍රෝ එක හම්බ වෙයිද ඔයගලන්ටම හිතා ගන්න බැරි ගාණක් හම්බ වෙයි මේ මොකද මේ කොයින් එක ඉහළ යන කොයින් එක නිසා හරිද ඒක නිසා මේවා අතපසු කරගන්න එපා මේවා දැනුත් මේක විත්ඩ්‍රෝ ගන්නවා කට්ටිය මොකද අවුරුද්දකට කලින් කරපුවට දැනුත් මේක විත්ඩ්‍රෝ ගන්නවා හරිද ඒක නිසා
අනිවාර්යයෙන්ම මේකත් කරගන්න. හරි දවස ගානේ මේ ක්ලේම් එක කරන්න තු ඉන්න එපා. රෙජිස්ටර් වෙලා බලන් ඉන්න එපා. මේකෙත් මම වීඩියෝ එකේ ලින්ක් එක පාර මේ රෙජිස්ට්‍රේෂන් එකේ දාලා තියෙනවා ඔයගලන්ට කරගන්න. හරිද? හොඳයි. එහෙනම් ඒ දේවල් ටික තමයි මතක් කරන්න තියෙන්නේ. අපි තවත් වීඩියෝ එකකින් හමුවෙමු යාළුවනේ. මම මේ වීඩියෝ එක හදිස්සියම අරන් ආවේ ඇත්තටම අඩුපාඩු තියෙන්න පුළුවන්. අඩුපාඩු තියෙනවා නම් සමාව වෙන්න ඕනේ. මම වේගෙන් කතා කරා නම් ඒකටත් මට සමාව වෙන්න ඕනේ. මම මොකද එක්මන්ට් කියන්න ආවේ මම සාමාන්‍ය වීඩියෝ එක මේ විදිහට අරන් ඉන්නේ. මම වීඩියෝ ඔයගලන්ට ක්ලියර් තාම පැහැදිලිව තමයි වීඩියෝස් අරන් ඉන්නේ. ඔයගොල්ලෝ දන්නවා. අද මම මේ වීඩියෝ එක හදිස්සියම අරන් ආවේ. මේක දැනගත්ත ගමන් මේක ලොකු දෙයක් මේක කියන්න දෙයක් නිසා තමයි මම මේක වේගෙන් ඇත්තටම කරේ මේ වීඩියෝ එක. ඉතින් එහෙනම් ගිහින් එන්න අපි ඊළඟ වීඩියෝ එකකින් අපි හමුවෙමු යාළුවනේ ඉක්මනටම. ඒ වගේම මතක් කරනවා ක්‍රිප්ටෝ කරන්සි සම්බන්ධව වීඩියෝස් මාලාව මම ඔයගලන්ට කිව්ව විදිහටම අරන් යනවා ඉක්මනටම. ඒ ටික දිගටම කරනවා කිසි වෙනසක් නැහැ. අපි මේ වීඩියෝ වල තුනත් ඉක්මනට හමුවෙමු. එහෙනම් ගිහින් එන්න යාළුවනේ ඔයාලා හැමෝටම ජය වේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.